බොහොම සතුටුයි. අප්පුඩියක් ගහනවා යන්නේ නෑ කිව්වා. මම නැති වෙලාවේ මගේ නම කියලා එක ඇමති කෙනෙක් කියනවා චාමර සම්පත්ට නඩු පහක් තියෙනවා කියලා. ඔව් තියෙනවා. පහක් නෙවෙයි 14ක් තියෙනවා නඩු මට. මේ ප්ලේන් දෙකක් යන්නේ එකකින් අනිත් එකට පනින්නද කියලා. කොහොමත් සිකියුරිටි සිස්ටම් එක එහෙම තමයි. අපේ පන්ති වල ඉන්න අපිත් එක්ක එකට හිටපු 60,000ක් නැති වුණා මේ පොළොවේ. හැබැයි ඒ මැරිච්ච මිනිස්සු බලාගෙන ඉන්නවා වලවල් වල ඉඳන්. 1988 89 ඔය ඉන්න පේලියම ඉස්සරහා. ඔය JVP set එකම ඉන්න කාලේ අපිත් ඔය ටයර් වලට බලාගෙන හිටපු කට්ටිය තමයි අපිත්. මහින්දගේ ආණ්ඩුවක්වත් කරපු නැති විදියට රෙද්ද අස්සෙ රිංගගෙන නැත්තම් රෙද්ද පල්ලේ වැටිලා වැඩ කරන්නේ මේ ආණ්ඩුව කියන එක මේ වෙලාවේදී කියන. පළවෙනි වතාවට හෙලිකොප්ටරේ නුවර ගියා. බොහොම සතුටුයි. අප්පුඩියක් ගහනවා යන්නේ නෑ කිව්වා. අද පළවෙනි වතාවට පාවිච්චි කරා. මොකද ඒ කාලේ ඇහුවා අනිත් ජනාධිපතිවරු යනකොට මේ ප්ලේන් දෙකක් යන්නේ එකකින් අනිත් එකට පනින්නද කියලා. කොහොමත් සිකියුරිටි සිස්ටම් එක එහෙම තමයි. එකක් යන්නේ මේ ජනාධිපතිතුමාටත් යනකොට දෙකක් යන්න ඕන. ඒක හින්දා ජනාධිපතිතුමා ගිය එක ගැන අපි සතුටුයි. රටේ ජනාධිපතිට හෙලිකොප්ටරේ යන්න අයිතියක් තියෙනවා. යන්නත් ඕන. ඒ ගැන මං සතුටු වෙනවා. ඊළඟ එක තමයි මේ චමින්ද නම් පොඩි 1988 චමින්දට අවුරුදු 8යි. මට අවුරුදු 18යි. අද 1988 89 ඔය ඉන්න පේලියම ඉස්සරහා. ඔය JVP set එකම ඉන්න කාලේ අපිත් ඔය ටයර් වලට බලාගෙන හිටපු කට්ටිය තමයි අපිත්. අපිවත් හොයාගෙන එනවා ඒ දවස්වල ටයර් වලට. ඉන්දියන් ව්‍යාප්තවාදය. පන්ති පහේ එකක් තමයි ඉන්දියන් ව්‍යාප්තවාදය. අද පන්ති පහේ ඉන්දියන් ව්‍යාප්තවාදයේ ටිල්වින් සිල්වා ඇතුළු කණ්ඩායම අද ඉන්දියාවේ ගිහිල්ලා ජොලි කරනවා. අද ඉන්දියාව නැතුව බෑ. අර වලවල් වල මේ තෙල් ඇමතුමා අර 60,000ක් මැරුණා 88 89. අපේ පන්ති වල ඉන්න අපිත් එක්ක එකට හිටපු 60,000ක් නැති වුණා මේ පොළොවේ. හැබැයි ඒ මැරිච්ච මිනිස්සු බලාගෙන ඉන්නවා වලවල් වල ඉඳන්. ඒ මිනිස්සුන්ට උගන්වුවේ ඉන්දියන් ව්‍යාප්තවාදය. ඉන්දියන් ව්‍යාප්තවාදය අද කරන්නේ වැඩියෙන්ම ඉන්දියාවත් එක්ක මේ ලව් කරන එකම ආණ්ඩුව මේ ආණ්ඩුව. නිදහසෙන් පස්සේ කිසිම JR ගේ ආණ්ඩුවක්වත්, ප්‍රේමදාසගේ ආණ්ඩුවක්වත්, චන්ද්‍රිකාගේ ආණ්ඩුවක්වත්, මහින්දගේ ආණ්ඩුවක්වත් කරපු නැති විදියට රෙද්ද අස්සෙ රිංගගෙන නැත්තම් රෙද්ද පල්ලේ වැටිලා වැඩ කරන්නේ මේ ආණ්ඩුව කියන එක මේ වෙලාවේදී කියන ලැජ්ජයි. ලැජ්ජයි. මේ ආණ්ඩුව ලැජ්ජයි. ඉන්දියන් ව්‍යාප්තවාදයේ හින්දා කොල්ලෝ 60,000ක් මැරුණා. මේ රටේ කොල්ලෝ 60,000ක් මැරුණා ටයර් උඩ ගියා. එදත් හදිස්සි නීතිය මේ විදියට තමයි දික් කරගෙන රංජන් විජේරත්නලා ඒ කාලෙත් මේ විදියට තමයි හදිස්සි නීතිය දික් කරගත්තේ. හරිනම් මේ ආණ්ඩුව එක දවසක් හදිස්සි නීතිය දික් කරගන්න හොඳ නෑ. හදිස්සි නීතිය දික් කරගලා තමයි ඒ දවස්වලත් උනේ. ඒක උගන්නලා කොල්ලෝ ටික පාරට දැම්මේ. මං ඒ ගැන වැඩිය කතා කරන්න කැමති නෑ. මේ රටේ මිනිස්සු දන්නවා. ඊළඟ එක ජනාධිපතිතුමා නිදහස් උත්සවයේදී මොකද කිව්වේ? නීතිය රූලෙන් පිට රූලෙන් පල්ලෙහාට හැම කෙනාටම නීතිය රූලෙන් පල්ලෙහාට කිව්වා. නීතිය රූලෙන් පල්ලෙහාට කාටද? චාමර සම්පත්ලාට නීතිය රූලෙන් පල්ලෙහාට. නීතිය රූලෙන් පහළට ඉන්න ඕනේ විපක්ෂය අය. ආණ්ඩු පක්ෂේ නීතිය රූලෙන් පල්ලෙහාට කුමාර ජයකොඩි ඉන්නවද? නීතියේ රූලෙන් පල්ලෙහා වසන්ත සමරසිංහ ඉන්නවද? නීතියෙන් රූලෙන් පිටිපස්සේ ඉන්නවද? කවුද අර ඉස්සලා කෑ ගහපු ඌරු හොම්බක් තියෙන? ජයසිංහ ඉන්නවද නීතියේ රූලෙන් පිටිපස්සේ? හිටපු කතානායක නීතියේ රූලෙන් යට ඉන්නවද? හිටපු දැන් ඉන්න කතානායක නීතියේ රූලෙන් යට ඉන්නවද? සානියා අබේසේකර නීතියෙන් රූලෙන් යට ඉන්නවද? නැත්තම් කවුද අර පීරිස් ඉන්නවද රූලෙන් යට? නැත්තම් අරකේ DG අල්ලස් එකේ DG රූලෙන් යටද? ලැජ්ජයි ජනාධිපතිතුමා. රට හදන්න නීති හදන්න ජාතික උත්සවයේදී කතා කරනකොට කල්පනා කරලා කතා කරන්න. මේ ඔක්කොම නීතියේ රූලෙන් උඩ ඉඳන් වැඩ කරන්නේ. මේ විපක්ෂේ අපි තමයි නීතියේ රූලෙන් යට ඉන්නේ. නීතියේ රූලෙන් යට ඉඳලා වැඩ කරන්නේ අපි. ඒ ගැන ජනාධිපතිතුමා නිදහස් උත්සවයේදී කිව්වා හැමෝම නීතියේ රූලේ යට ඉඳගෙන වැඩ කරන්න ඕන, නීතියෙන් උඩ යන්න බෑ කියලා. එතකොට ආණ්ඩුවට එකක් අපිට එකක්. අන්න ඒ නිසා මේ වෙලාවේදී මං අහගෙන මම නැති වෙලාවේ මගේ නම කියලා මුට්ටකාසි වලින් ජීවත් වෙච්ච එක ඉස්කෝලේකවත් එක දරුවෙකුට උගන්වන්න නැතුව අවුරුදු 20ක් පඩි ගත්ත එක ඇමති කෙනෙක් කියනවා චාමර සම්පත්ට නඩු පහක් තියෙනවා කියලා. ඔව් තියෙනවා. පහක් නෙවෙයි 14ක් තියෙනවා නඩු මට. එක නඩුවකටවත් ඕනම නඩුවලට මුහුණ දෙනවා. ඕනම දෙයකට බය නැතුව මුහුණ දෙනවා ඇමතිතුමා. හැබැයි ඔයාටයි. ඔයා අනුන්ගේ දෙහිවල ඉඩමක් අල්ලගෙන ඔයයි. ඔයා බලෙන් අල්ලගෙන කෝටි ගානක ඉඩමක් ඔයයි වසන්ත සමරසිංහයි. ඕගොල්ලොන්ටත් ඒ නඩු ඊට පස්සේ ගරු මන්ත්‍රීතුමා තව විනාඩි 2ක කාලයක් පමණ මතක තියාගන්න. ඊළඟ එක සිවිල් ආරක්ෂක බලකායේ අර කොල්ලෝ ගෙනල්ලා උතුරු නැගෙනහිර හිටපු අහිංසක කොල්ලෝ දකුණේ අරේ මේ දාලා පන්සල් අතු ගාවනවා. නැත්තම් වෙන වෙන වැඩවලට දානවා. ඕටි දෙනවා කිව්වා, බටා දෙනවා කිව්වා, සත පහක් දීලා නෑ. ඊළඟ එක උපාධිධාරී ප්‍රශ්නේ දැන් ගැසට් කරලා තියෙනවා. හැබැයි ඒක තාම විසඳිලා නෑ. නැගෙනහිරින් බනිනවා, දකුණෙන් බනිනවා, ඌවෙන් කෑ ගහනවා. උපාධිධාරීන්ට රස්සාවල් දෙන එක ගැසට් එකක් ගහලා තියෙනවා. ලංකාවෙම උපාධිධාරී ඇවිස්සিলা තියෙනවා දැන්. ඒක විසඳගෙන නෑ. ඒ වගේම ජනාධිපතිතුමා ආපදා ණය. ඔය පුටුවේ ඉඳගෙන තමයි ජනාධිපතිතුමා ආපදා ණය ගැන කිව්වේ ලක්ෂ 4ක් ආපදා ණය දෙනවා කියලා. ලක්ෂ 4ක් ආපදා ණය. මං පෙන්නන්නම් මෙතන ඉඳන් දුම්රිය දෙපාර්තමේන්තුවේ සාමාන්‍ය අධිකාරී ලියුමක් ගහලා තියෙනවා ආපදා ණය ලක්ෂ දෙකහමාරයි දෙන්නේ කියලා. ආපදා ණය ලක්ෂ දෙකහමාරයි දෙන්නේ කියලා දුම්රිය දෙපාර්තමේන්තුවේ සාමාන්‍ය අධිකාරී දැන් ලියුමක් වෙලා තියෙනවා. 4ක් දෙනවා කිව්වා ගිය සැරේ බජට් එකකින්. ඔය පොත් ඊසි කරන්න. ඒවා වෙන්නේ නෑ, ක්‍රියාත්මක වෙන්නේ නෑ. ඒ විතරක් නෙවෙයි. ඒ විතරක් නෙවෙයි. දුම්රිය දෙපාර්තමේන්තුවේ ඉන්සෙන්ටිව් එක ඒක තාම වැඩි කරලා දෙනවා කිව්වා. මිනිස්සුන්ට මොනතරම් බොරු කියලාද මේ ආණ්ඩුව ගත්තේ. ඒ නිසා මේවා හැමතැනම කිය කියා යන්න පුළුවන්. දුම්රිය දෙපාර්තමේන්තුවේ ඒ වගේම සිවිල් ආරක්ෂක බලකායේ වගේ ගොඩාක් ප්‍රශ්න තියෙනවා මූලස්ථානයේ මන්ත්‍රීතුමා. ඒ නිසා මේවා ගැන කතා කරන්න ඕන අපි. මේවා ගැන කතා කරනකොට අපිට නඩු දානවලු. නඩු දැම්මට අපි නඩු වලට බය ඉන්නද අපි ඉන්නේ? නෑ. අපි හිරගෙදර යන්න ඕන වුණොත් අපි යනවා. හරියට මේ සමහර ඇමතිලා ගිහිල්ලා කියන්නේ මේ හරියට මේ ශ්‍රේෂ්ඨාධිකරණ විනිශ්චයකාරයෝ නැත්තම් මේ මහේස්ත්‍රාත් අධිකරණ විනිශ්චයකාරයෝ නැත්තම් අධිකරණ වල විනිශ්චයකාරයෝ විදියට තමයි කතා කරන්නේ මේගොල්ලෝ. මේගොල්ලෝ තමයි නඩු විසඳන්නේ, ඔක්කොම කරන්නේ, හිරේ දාන්නේ, ඔක්කොම කරන්නේ. ඒවට නම් අපි අල්ලගන්න වෙන්නේ නෑ. ඒවට අපි බයත් නෑ. ඒ නිසා මේ වෙලාවේදී කියන්න ඕන මේ හදිසි නීතිය, ඇයි හදිසි නීතිය මේ රටට? මොකටද දැන් හදිසි නීතිය? කොහෙද හදිසි නීතිය? ගරු මන්ත්‍රීතුමා කාලය අවසానයි, අවසන් කරන්න. මොකටද හදිසි නීතිය? හදිසි නීතිය තිබ්බනම් ඈ හදිසි නීතිය ඕනේ නම් අපිව මරන්නද? 159ක් තියන දැන් කියනවා රටේ ප්‍රශ්න නැති ආණ්ඩුවක් කියලා. මොකටද හදිසි නීතිය? හදිසි නීතිය ඕනේ. මේ හදිසි නීතිය මොනවටවත් නෙවෙයි, තරහකාරුන්ගෙන් පලි ගන්න තමයි මේ හදිසි නීතිය ගේන්නේ. වෙන මොනවටවත් නෙවෙයි..